වෙල්කම් ටු බැක් කියලා පිළිගන්නවා ග්‍රීන් ඇරෝස් YouTube channel එකට. ඉතින් ඔයාලා අද එකතු වෙලා තියෙන්නේ අලුත්ම වීඩියෝ එකක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න ලෑස්ති වෙනවා CCTV සම්බන්ධයෙන්. ඉතින් ඔයාලා දන්නවා මේ රටේ ආර්ථිකයත් එක්ක මේ දවස්වල පොරසතුරු සෑහෙන ප්‍රමාණයක් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම අපේ ගෙදර අපේ වැඩපළවල් එහෙම නැත්නම් අපේ ඔෆිස් අපි පාවිච්චි කරන තැන් ආරක්ෂා කරගන්නට සෑහෙන කට්ටක් ගන්නට සිද්ධ වෙලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් හොඳ සොලියුෂන් එකක් විදියට සිකියුරිටි ඇලාම් සිස්ටම් වගේම කැමරා සිස්ටම් එකත් වැදගත් වෙනවා. කැමරා සිස්ටම් එක භාවිතා කරද්දී අපිට වීඩියෝ මාර්ගයෙන් එන්නේ කවුද කියන කාරණාව බලා ගන්නට හැකියාව තියෙනවා. ඒ වගේම ඔබට කැමති නම් ඔබට අවශ්‍ය නම් එලාම් සිකියුරිටි එලාම් සිස්ටම් එකක් සමපි කරගන්නටත් හැකියාව තියෙනවා. ඉතින් මේ එලාම් සිස්ටම් එක භාවිතා කිරීමේදී කවුරු හරි කෙනෙක් ආවොත් එලාම් එකක් වදින එක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් අද ඇත්තටම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ CCTV එකක් අපි සවි කරන්නේ කොහොමද කියන කාරණාව. ඉතින් මේක මේ වීඩියෝ දෙකකට වගේ තමයි දාන්න සිද්ධ වෙන්නේ. ඉතින් පළවෙනි වීඩියෝ එක විදියට මම කතා කරනවා DVR එක අන්බොක්ස් එකක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් DVR එකේ setup එක අපි හදාගන්නේ කොහොමද? ඒ වගේම DVR එකට එන කේබල් ටික මොනවාද කියන කාරණා ටික තමයි මූලික වශයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ එකෙන්. ඊළඟ වීඩියෝ එකෙන් මම දාන්න බලාපොරොත්තු වෙනවා කැමරා ටික සවි කරගන්න විදිය වගේම කොහොමද මොබයිල් ෆෝන් එකෙන් අපි ඔන්ලයින් නැත්නම් නෙට් එක හරහා වෙනත් ස්ථානයක ඉඳලා අපි සවි කරපු CCTV කැමරා ටික බලන්නේ. ඒ වගේම සෙටිං හදාගන්න හැකියාවක් තියෙනවද කියන කාරණා සම්බන්ධයෙන් කතා කරන්නට මූලික වශයෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් අද ඉතින් මෙන්න මේ ඔයාලට පේන හැටි Hikvision Turbo HD DVR එක තමයි අන්බොක්සින් කරන්න ලෑස්ති වෙන්නේ. ඉතින් මේක 7100 කියන සීරීස් එක ඉතින් බලමු මේක අන්බොක්සින් කරලා මොනවද මේකේ තියෙන්නේ කියන කාරණාව වගේම මේකේ සෙටප් එක හදාගන්නේ කොහොමද කියන කාරණාව. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ මේ සයිඩ් එකේ සියලුම විස්තර ටික මේගොල්ලෝ දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන දාලා තියෙනවා USB backup, web access, mobile service කියන්නේ මොබයිල් එකෙන් අපිට බලා ගන්නට හැකියාව තියෙනවා. HD input එකක් තියෙනවා. ඊට පස්සේ මේකේ මේ පැත්තේ වලට ලොකු විස්තර එකක් දාලා තියෙනවා. ඉතින් මේකේ ප්‍රයිස් එක කතා කරොත් ලොකු බජට් එකක් තමයි. ඒ කියන්නේ ලොකු මුදලක් මේකට යන්නේ නැහැ. ඉතින් DVR එක විතරක් රුපියල් 18000ක් 16000ක් වගේ මුදලක තමයි මේ දවස්වල වෙළඳපොලේ මේ වෙළඳපොලේ විකිණීමට තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා 8 channel DVR එකක්. ඉතින් ඔයාලට 4 channel එකක් ගන්නත් පුළුවන් රුපියල් 13000කට 14000කට වගේ මුදලකට. ඉතින් මේක මම අරගත්තේ 8 channel එකක්. ඉතින් තවත් විස්තර ටික තියෙනවා මෙතන මොඩල් නේම් එක. ඊට පස්සේ one number maximum සියලුම විස්තර ඒකලා මේක මැනුෆැක්චර් කරපු ඩේට් එක made in Indian
වෙබ්සයිට් ඉතින් ඒ ඔක්කොම විස්තර ටික මෙන්න මේකේ තියෙනවා. ඔන්න ඔය විස්තර ටික ඔක්කොම මෙන්න මේකේ තියෙනවා. අපි බලමු මේක අන්බොක්සින් කරලා මොනවද මේකේ ඇතුලේ තියෙන්නේ කියන කාරණාව. හරි අපි Hikvision Robo HTD VR එක අන්බොක්ස් කරන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. අපි බලමු මේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් බොක්ස් එක අන්බොක්ස් කරාම අපිට මෙන්න මේ විදියට 8 channel DVR එක හම්බ වෙනවා. එක පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට hard disk එක හම්බ වෙනවා. GB 500ක hard disk එකක්. ඊට පස්සේ 12 power adapter එක. අමතරව mouse එකක් හම්බ වෙනවා. ඊට පස්සේ අපිට hard disk එක සඳහා භාවිතා කරන power cable එක හා data cable එක අපිට ලැබෙනවා. ටික පැත්තකින් තියලා අපි කතා කරමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් DVR එක අරගත්තාම ඔයාලට පේනවා ඇති Hikvision කියලා ලෝගෝ එක සඳහන් කරලා තියෙනවා. ඊට අමතරව මෙතන ඉන්ඩිකේටර් 3ක් දීලා තියෙනවා. හතර ගත්තම නම් ලොකු බරක් දැනෙන්නේ නැහැ. ඉතින් මේ පැත්තෙන් වීඩියෝ ඉන්පුට් 8ක් අපිට ලබා දීලා තියෙනවා. VGA කේබල් එකක් ඉන්පුට් කරන්න පුළුවන්. HDMI එකක් ඉන්පුට් කරන්නට පුළුවන්. ඔඩියෝ ඉන්පුට් එකක් දෙන්න පුළුවන්. අපිට අවුට්පුට් එකක් අරගන්නට හැකියාව තියෙනවා. ඒ වගේම RJ45 network cable input එකක් තියෙනවා අපිට data input කරන්න. ඒ වගේම USB port දෙකක් දීලා තියෙනවා. එකක් mouse එක in කරන්න, අනිත් එක අපිට backup එකක් අරගන්නට USB pen drive එකක් වගේ භාවිතා කරන්නට තමයි මෙතන දෙකක් දීලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේ DVR එකට අපේ hard disk එක in කරන්නේ කොහොමද කියලා, සවි කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ hard disk එක සවි කරගන්නට DVR එකේ housing එක ගලවලා අයින් කරගන්නට සිද්ධ වෙනවා. ඒ සඳහා මෙතන තියෙනවා දෙපැත්ත ඔයාලට බලා ගන්නට පුළුවන්. හතර පැත්තේ ස්ක්‍රූ යන හතරක්. ඉතින් මේ යන හතර ඔයාලා ගලවලා අයින් කරගන්න. ඉතින් මේ ගලවලා ගත්තට පස්සේ ඔයාලට මේ පිටිපස්සෙන් එමීට මේව කරගන්නට හැකියාව තියෙනවා. ඔන්න ඔය විදිහට කවුලින් මේ ගලවලා ගන්නට හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේක තමයි යුනිට් එක. අපි මේකට ඔයාලට යන පැකට් එකක් දීලා තියෙනවා. ඊට පස්සේ network cable එක, power cable එක අපි connect කරගන්නවා hard disk එකට. ඉතින් මේ hard disk එක ගැන සඳහන් කරද්දී මේක
GB 500ක් වගේ තියෙන. ඉතින් මේක දවස් 7කට වගේ අපිට බෑකප් එකක් තියාගන්නට හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මේ ක්ලිප් එක මේ විදිහට මෙතෙන් සම්බන්ධ කරගන්නට හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ පොඩි ක්ලිප් එකක් තියෙන්නේ. මේ විදිහට මවුන්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ ඇන හතරට ස්ක්‍රූ ඇන හතරක් ඔයාලට මේ දීලා තියෙනවා. ඒක යම් තාක් දුරට සම්බන්ධ කරගෙන ඒ කියන්නේ මේක ගොඩක් තද කරන්නට එපා. සාමාන්‍යයෙන් ප්‍රමාණයෙන් යන හතර සවි කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ඩොට් හතරක් තියෙනවා. මෙන්න මේ විදිහට ක්ලිප් එක දාගන්නට තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඇන හතර මවුන්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පවර් ඇඩැප්ටර් එක ක්ලිප් කරගන්නට හැකියාව තියෙනවා. ඩේටා කේබල් එක ඔන්න ඔය විදිහට තමයි hard disk එක සවි කරගන්නේ. මේක 1TB වුණත් අවුලක් නැහැ. ඕනම hard disk එක මෙන්න මේ ක්‍රමයට සම්බන්ධ කරගන්නට හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි ආපහු අපේ housing එක ගැලවුව විදි ආකාරයටම සවි කරගන්නට ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි හයි කරගත්තාම වෙන්නේ. ඉතින් අපිට ඊට පස්සේ මේක TV එකට සම්බන්ධ කරන්නට
HT කේබල් එකක් ඕන වෙනවා. අපි බලමු මේක හයි කරලා අපේ සෙටප් එක සෙටින් ටික හදාගන්නේ කොහොමද කියන කාරණාව. අපි යමු එහෙනම් ඉතුරු ටිකට අපේ සෙටින් ටික හදාගන්නේ කොහොමද කියන කාරණාවට. ඉතින් මේ කේබල් එක අපි බලමු සෙටින් ටික වෙන්නේ කොහොමද කියලා. ඉතින් සෙටප් එක හයි කරගත්තට පස්සේ මුලින්ම ඔයාලට ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරන්න දෙනවා. එතන සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් යූසර් නේම් එකක් ඇඩ් කරලා ඔයාලා කැමති පාස්වර්ඩ් එකක් මෙතන ටයිප් කරගන්න. ඉතින් මෙතන අපිට ටයිප් කරගන්න ඕන විදිය ඔයාලට පෙන්නලා දීලා තියෙනවා. ඉතින් මතක තියාගන්නට ඕනේ පාස්වර්ඩ් එක ඔයාලා මතක තියාගන්න ලොග් වෙද්දී ආපහු ඉල්ලනවා. ඉතින් ඊට පස්සේ ආපහු කන්ෆර්මේෂන් පාස්වර්ඩ් එක ටයිප් කරන්නට ඕනේ. ඊට පස්සේ අපි yes කරනවා. ඊට අමතරව ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලගේ Gmail එකක් මෙතනදී enter කරන්න. ඉතින් මෙතන Gmail එක enter කරන්න මතක තියාගන්න. මොකද ඔයාලගේ mail එකට log වීමේ හැකියාව තියෙනවා Gmail එක enter කරලා තිබුණොත්. Gmail එකත් enter කරා. කරලා කන්ෆර්ම් කරගන්න. ඊට පස්සේ ඔයාලා කැමති පැටර්න් එකක් මෙතන පාවිච්චි කරන්නට පුළුවනි. පැටර්න් එක දෙපාරක් දෙන්න ඕනේ. මතක තියාගන්න පුළුවන් පැටර්න් එකක් දාගන්න. ඊට පස්සේ ඔයාලට date and time setting ඒ ටික හරියට දාගන්න. මොකද ඔයාලගේ රෙකෝඩින් සේව් වෙන්නේ මේ date එකටයි මේ ටයිම් එකටයි තමයි සේව් වෙන්නේ. අපිට ආපහු බලද්දී date and time එක චෙක් කරගන්න ඕන නිසා නිවැරදිවම අපේ country එක select කරලා ඊට පස්සේ time zone එක select කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් date එක select කරගන්න. ඊට පස්සේ time එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට IP කනෙක්ට් කරගන්නට පුළුවනි රවුටර් එකක් පාවිච්චි කරනවා නම්. දැන් මම ඒ සියලුම විස්තර ටික කනෙක්ට් කරලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට දෙනවා QR එකක්. මේ QR එකකින් පුළුවනි ඔයාලගේ ෆෝන් එකෙන් බලන්නට ඕන ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් සියලුම විස්තර ටික කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එක පෙන්නනවා. දැනට මම කැමරාව සම්බන්ධ කරලා නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩේ වෙන්නේ. ඉතින් මතක් කරනවා Green Arrow YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න.